अरे बुटे वनक्कम माय बोवन सिरुदिनाटम सुब दवसा प्रार्थना करनवा आइलर्निंग कॉलेज एक इगेन गन्न अपे पहावसरे दूल पुतालुन अदक्क एकतु वेला इन कोरपु अफिस एक तमंगे देमल भाषा दनम तव टिकक इदिरियट हदागेन गिहिल्ला देमल भाषावेन प्रवीणयेकु बवट पत् वेन्न अत्तटम दैन फिजिकल पंक्तित आरंभ करला तियेनवा अपि ඉතින් ෆිසිකල් පන්ති ආරම්භ කිරීමත් එක්ක අතර පුතේ දැන් අපිට වැඩ රාජකාරී එන්න එන්න වැඩි. ඉතින් මේ තත්ත්වෙත් එක්ක මේ අපි කරන දේ හරියට කරන්න ඕන. ඉතින් හොඳට මහන්සියලා අපේ වැඩ ටික කරගමු. මට කියන්න පොඩ්ඩක් සදිව්. කො සදිව් ඉන්නවද? සදිව්. සදිව් පොඩ්ඩක් කියන්න පුතේ අපි ගිය සතියේ නතර කරේ කොතරද? සර් පවුලේ සමාජිකයෝ කියන එක ලිව්ව හැබැයි මොනවත් ලිව්වේ නැහැ. ආ හරි. හොඳයි. පුතා හරි පුතා. හරි. පුතේ අද අපි කතා කරන්නේ ඉතාමත්ම පහසු මාතෘකාවක්. ගිය සතියේ මට මතක විදිහට පාඩමක් ඉවර කළා. තව පාඩමක් අපි ලියන්න පටන් ගත්තා. අද අපි කතා කරන්නේ පවුලේ සමාජිකයන් පිළිබඳව. හරිද? පවුලේ සමාජිකයන් පිළිබඳව තමයි පුතේ අද අපි කතා කරන්නේ. ඉතාමත්ම වැදගත්. ඒක ඉතාමත්ම ලේසි. ඔයාලා දැන් පහ වසරේ ඉන්නේ. ඉතින් ඔය පවුලේ සමාජිකයන් ගැන ඔයාලා ඉගෙනගෙන තියෙන්නේ මේක ගොඩාක් කලින්. නමුත් ඔබ පොඩිතුවක් උස එක වැඩ කරන්න ඉතාම අලුතෙන්නේ. ඉතින් ඒක නිසා අපි පොඩ්ඩක් ඒ ගැන බලමු. හරි. අද දිනේ දාගන්න බෝඩ් එකේ දාලා තියෙනවා පුතේ දිනය බලන්න. බෝඩ් එකේ දාලා තියෙනවා දිනය. අද දිනේ දාගන්න හරි අවබෝධයෙන්. අද දිනේ දාගන්න. मातृकावलियागमोलेमाजिकोलेमाजिकोदी අදද පන්තිර සම්බන්ධ වෙයි දෙවනි නෑ සර් ආද නේද මං මට ඔවා වැඩි නෝට් නෑ ඒක නිසා හරි පුතේ හොඳයි හරි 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 තරුකාට් තියාගන්න තරුකාට්වල වැඩ කරනවා පොඩ්ඩක් ඉන්න පවුලේ සමාජිකයෝ හරි මාතෘකාවලියගම් පවුලේ සමාජිකයෝ පවුලේ සමාජිකයෝ अपगे पाउले सिटीन अपगे पाउले सिटीन आयत දෙමලෙන් කියන ආකාරය දෙමලෙන් කියන ආකාරය දෙමලෙන් කියන ආකාරය සලකා බලමු අනුෂි ප්‍රශ්නයක්ද සර් මගේ නම අනුෂි නෙමෙයි ඔව් අප්පගේ නම නේ අනුෂි ඔව්
රීනේම් කරගන්න ඕනද? ඔව් සර්. ආ රීනේම් කරගන්න. හරි. හරි. දැන් අපි යන්නේ පවුලේ සමාජිකයන් ගැන කතා කරන්න. පුතේ දැන් මෙහෙමයි පාඩම ඉදිරියට කරගෙන යද්දී ඔයාලට රූප අඳින්න වෙනවා. හේතුව මම රූප අලවන්න ගේන්න කියලා කියන්නේ නැත්තේ හේතුව තමයි අපේ දරුවන්ගේ නිර්මාණශීලීත්වය අපි හදා ගන්න ඕන. ඉතින් ඒක නිසා අපි අතින් රූප අඳිමු. අනිත් දේ තමයි දැන් අපි ෆිසිකල් පන්ති ආරම්භ කිරීමත් එක්ක හවස දෙකට දැන් උදේ ඉස්කෝලේ ඊළඟට හවස දෙකේ ඉඳන් රෑ 12 වෙනකන් අද ෆිසිකල් මේ උදේ ඇඳ ඉස්කෝලේ ඇඳ රූප පිටින් තමයි තාම ඉන්නේ. හරිද? ඉතින් මේ ස්කෝලේ උදේ ඇඳපු යුනිෆෝම් එක පිළිම තමයි අපි තාම ඉන්නේ. ඉතින් හරියට වැඩටි කරගන්න මහන්සි. අන්තිම ටිකේනේ දැන්. දවසේ අන්තිම ටික යන්නේ. ඉතින් අපි හොඳට වැඩ කරගමු. හරිද? හොඳට රූප අඳින්න ඕන. හොඳ ලස්සනට වැඩ කරන්න සර් මහන්සිනා වගේ ඔබත් මහන්සිලා හොඳට වැඩ කරන්න පුළුවන් මහන්සි වෙන අපි හොඳ ගමනක් යමු. හරි පුතේ. අංක 1 ලියා ගන්න. අම්මා හරි අවබෝධයෙන් අංක 1 අම්මා අම්මා ඇල ඉරක් ඉස්සරහින් ඉරක් ගහන මේ ඉරක් ගහලා තියෙන සර් බෝඩ් එකේ පේනවද මේ තියෙන්නේ මේ තියෙන්නේ අන්න ඒ වගේ අම්මා කියලා මෙතනින් ලිව්වා අම්මා කියලා මෙතනින් ලිව්වා මෙතනින් ඉස්සරහින් පුංචි ටික ඇල්ලක් ගහලා ලියා ගන්න ඒකේ තේරුම අම්මා අම්මට කොහොමද දෙමළෙන් කියන්නේ එතකොට අම්මා අන්න හරි අම්මට දෙමළෙන් කියන්නේ අම්මා කියලම තමයි අම්මා ඉරි කෑල්ලක් අම්මා අම්මා ඉරි කෑල්ලක් අම්මා හරි දැන් ලස්සනට රූපයක් අඳින්න ඔබේ අම්මව හරි අවබෝධයෙන් පුතේ ඔබේ අම්මව ලස්සනට සිතුවම් කරන්න තමයි දැන් අපේ දූල පුතාලා සූදානම් වෙන්නේ. මම සියලුම දූල පුතාලාගේ පොත් බලනවා. ඔයාලා ඇඳපු ලස්සනම රූප කාගෙද කියලා බලනවා. හොඳ ලස්සනට අවබෝධින් අඳින්න බලන්න. අම්මා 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 හරිම පහසුයි හොඳට මුලින් ඔළුවට දාගන්න ඔළුවට දාගත්තට පස්සේ ඉතාලම සරලව වැඩේ කරන්න පුළුවන් හරි ලස්සනට වැඩ කරන්න පළවෙනි වචනය අම්මා අම්මා පළවෙනි වචනය අම්මා අම්මා ලස්සන රූපයක් ඇඳලා ලස්සනට පාට කරන්න ඕන අපේ දුල පුතාට පුළුවන් මම දන්නවා චිත්‍ර අඳින්නත් පුළුවන් ලස්සනට පාට කරන්නත් පුළුවන් හොඳට වැඩ කරන්න හොඳට ඌජනි හරි නේද පුතේ රීනේම් කරගත්තද? ඔව් සර්. අම්මා අම්මා. ඔ හොඳට ඔළුවට දාගෙන ලියාගනයි බලන්න තියන්න එපා පුතේ. අම්මා අම්මා. හොඳටම ඔළුවට දාගෙන ලියා ගන්න අම්මා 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 අම්මා
හරි අවබෝධයෙන් ලස්සනට ලියන්න පුතේ ලස්සනටම ලියා ලස්සනට රූපය ඇඳලා ලස්සනට පාඩ කරා හරි අවබෝධයෙන් හොඳට ඔලුවට දාගෙන ලියන්න හරි අවබෝධයෙන් හොඳට ඔලුවට දාගෙන හරි අවබෝධයෙන් හොඳට ඕව වැඩ කරන්න ඕන නැත්නම් බෑ දෙ. හේතුව ශිෂ්‍යත්ව විභාගේ ලේසි නෑනේ දන්නවනේ. ඒක කියන්න ඕනේ නැහැ ශිෂ්‍යත්ව විභාගේ ගැන. Vậy như vậy hôm nay đi lạc sĩ hôm nay hôm nay phụ trợ đi như vậy phụ tá මේ අහන්න රූප සටහන ඇතුළේ ඉවරය මේ වෙනකන් අපි කතා කරපු සියලුම දේවල් පාඩම් කරා පාඩම් කරගන්න නැවත බලන්න තියන්නේ පා පාඩම් කරගන්න හොඳයි ලසින් දෝ නියමයි පුතා ආ නියමයි මහින්ස හොඳයි කෝ අද පරක්කු එකක් තියෙ රූප ඇඳලා ඉවරයි නිකන් ඉන්න එපා පුතේ ශිෂ්‍යත්ව විභාගයේ යන තරගකාරී විභාගයේදී එම හොඳයි උදුලි නියමයි එම විභාගයට සූදානම් වීම කිසිසේත්ම අවසන් කළ නොහැක්කකි ඒක නිසා පුළුවන් හැම වෙලාවෙකම මහන්සි වෙන්න පුළුවන් හැම වෙලාවකම මහන්සි වෙන තරමට ඔබගේ භාෂාව නිර්මාණය වන වාණියටයි භාෂාව විතරක් නෙවෙයි තමන්ගේ විභාගය සඳහා අවශ්‍ය වෙන සියලුම දේවල් නිර්මාණය වනවා නියතයි හරි අවබෝධයෙන් හොඳට ලියන්න හොඳට පාඩම් කරගන්න වැඩගත් පුන පුනා කියන්නේ පාඩම් කරන්න පාඩම් කරන්න පාඩම් කරන්න හොඳට පාඩම් කරන්න රූප ඇඳලා ඉවරය හරි සදි වූ නියමයි හොඳයි කැමරාව ඔන් කරලා වැඩ කරනා නම් නියමයි කැමරාව ඔන් කරලා වැඩ කරන දරුවෝ ටික නම් නියමයි පුතේ बता वाला जा रहा है वेग
රූප ඇඳලි වරය නිකන් ඉන්න එපා උදුලි කියවන්න උදුලි කියවන්න හොඳට නිකන් ඉන්න එපා කියවන්න කියවන්න කියලා කියන්නේ මේ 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 ගමේ තියෙන ඒවා මේ වගේ නෙවෙයි සර් උගන්න පුළුවන් හරි සර් ඒක හරියට වැරදි කරා නියමයි මිදුල නියමයි පුතා මිදුල සිතරු නියමයි කො අනිත්‍යය මිදුල වාට අක්ක කෙනෙක් හරි අයිය කෙනෙක් හරි ඉන්නව නේද කොටු වපුසගේ පන්තිර සම්බන්ධ වෙන අයිය කෙනෙක්ද මේ එයාගේ නම ආ මොම්බලුවේ මට ඔය නම හොඳට හුරුයි මේ ක්ලාස් එක මොන පන්තිරද ඉන්නේ නාමයේ मनु की वरद मनु इवरद අනිත්යෝ සියලුම දෙනා නිකන් ඉන්න එපා වචන ටික පාඩම් කරගන්න අපි ගිය සතියේ ඉඳන් කතා කරපු හැම දෙයක්ම කො නිමේෂා ඉවරද ඉවරද නෑ සර් ආ නෙමෙයි කමන්නේ කමන්නේ කලබල යන්නේ ප්‍රාථමික දරුවන්ට ඒ කියන්නේ පුංචි ඔයාලට 1 2 3 4 5 ශ්‍රේණි වල ඔයාලට හොඳ වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා තිනවා YouTube එකේ. චමල් කොටිතුවක් YouTube channel එකේ අප්ලෝඩ් කරලා තිනවා හොඳ වීඩියෝ එකක්. ඊයේ අප්ලෝඩ් කරේ පොයේ දවසේ. ඒ වීඩියෝ එක පොඩ්ඩක් බලන්න. එතකොට අක්ෂර විඤ්ඤාසය සම්බන්ධ දැනුමක් ලබා ගන්න පුළුවන් උපරිමේටම. පන්ති ඉවරලා අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. වැදගත් වේ ඔයාලට. හරි දෙවනි වචනය ලියාගමු දෙවනි වචනය ලියාගමු හරි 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 පාඩ කරන ඇයිද වෙලාව තියෙනවා බය වෙන්න එපා ලියන්න ලියාගන්නකෝ වචනේ අරක රූපේ ඇඳලා තියෙනවා නම් තව අඳින්න තියෙනවා නම් ඒක වෙලාව දෙනවා බය වෙන්න එපා පාඩ කරන්න අවස්ථාව දෙනවා බය වෙන්න එපා පොඩ්ඩක් ඊළඟ වචනයත් ලියාගමු එතකොට තව පාඩම් කරන වචනයක් ඉතුරු වෙනානේ ලියාගන්න දෙවනි වචනය අප්පා देवनी वचने लिया गन्न अप्पा अप्पा आपने में अप्पा हरिद आपने में अप्पा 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 इरिकेला ता ता තේරුමත් ලියා ගන්න අප්පා ඉරි කෑල්ලක් තාත්තා අප්පා ඉරි කෑල්ලක් තාත්තා ආප්ප ඉරි කෑල්ලක් තාත්තා නෙවෙයි හරිද ආප්ප ඉරි කෑල්ලක් තාත්තා නෙවෙයි අප්පා ඉරි කෑල්ලක් තාත්තා හරි දැන් ඒ වචනයත් පුතේ ලිව්වා දැන් ලස්සනට කලින් වගේම ලස්සන රූපයක් අඳි ලස්සනටම රූපයක් අඳි ලස්සනටම රූපයක් ලස්සනටම රූපේ අඳින්න ලස්සනටම ලියන්න ලස්සනටම පාඩම් කරගන්න එහෙම තමයි දෙම ඉගෙන ගන්න ළමයි හරියට දෙම ඉගෙන ගන්න ළමයි එහෙම හිතට වැඩ කරමු අපි
හරි අවබෝධයෙන් ලියන්න පුතේ හරි අවබෝධයෙන් හොඳයි වැඩ කරනවා නියමයි රූප අඳින්නම් වාලේ අඳින්න එපා රූපේ ලස්සනට අඳින්න හේතුව තමයි කොලිතුවක් උස වාලට ගෙදර වැඩ දෙන්නේ නැහෙනේ ගෙදර වැඩ නොදෙන්නේ අපේ දූල පුතාලට පන්තියේ මම උඩරිම වැඩ කරවනවා නිසා පැහැදිලිද ඒක කොලිතුවක් උස පන්ති උඩරිම වැඩ වාලට කරවනවා එතකොට වාලට ගෙදර වැඩක් දෙන්න දෙයක් නැහැ හොඳට ලූණ දාගෙන ලියාගම් පුතේ හොඳට ලූණ දාගෙන හොඳට ඔළුවට දාගෙන ලියා ගන්න. ඒතකොට වඩාත්ම සරලයි පුතේ. කිසි කලබලයක් නෑ අපිට. හොඳට ඔළුවට දාගෙන, විෂය හොඳට ඔළුවට දාගන්න. සර් අවශ්‍ය මඟ පෙන්වීම දෙනවනේ. කිසි දෙයකට බය වෙන්න එපා. පැහැදිලිද? කිසි දෙයකට බය වෙන්න එපා. මේ අපි ගිය සතියේ කතා කරලා ඉවර කරේ ලොකුම ලොකු පාඩමක්. පැහැදිලිද ඇති ඔබට? අපි කොච්චර වාක්‍ය ලිව්වද කියලා වාක්‍ය ටික හොඳට පාඩම් කරගන්න. නැවතත් ඕක කියලා දෙන්නේ නැහැ කවුරුවක් ගුරුවරු. ඔයාලා හිතට ඔළුවට දාගන්න කලින් ඉගෙන ගත්ත දේට වඩා දැන් හොඳ තත්ත්වයක ඉන්නවනේ සර් ගාවට එන්න කලින් ඉදි මට්ටමට වඩා දැන් හොඳ මට්ටමක ඉන්නවා. ඒ සියල්ලම පොඩි තුවක් උස නිර්මාණය කරා. ඉතින් අපිට වඩා අපි පහසුයි පුතේ හොඳ ගේමක් ගහමු අපි. කලබලයක් නැහැ ලස්සන රූපයන් දින්න. ලස්සනට වැඩ කරමු මේක තමයි වෙන්න ඕන හොඳටම රූපෙන්දල ඉවරය මම ඔක්කොටම පොදු වෙලාවක් දෙන්නම් හේතුව තමයි හොඳයි පූජිනේ නියමයි ඔක්කොටම මම විනාඩි 5ක් අනියමයි සදිව් පොදු කාලයක් වෙනවා ඒ කාලය තුනට වැඩ කරා නියමයි මනුක නියමයි පුතා මනුක දැන් අනිත් රූපේ තමින් ඉක්මනට හොඳයි චිත්‍රම් දෙන්න පුළුවන් නියමට ඔක්කොල්ලට නියමයි මනුක විලක්ෂි හරි විලක්ෂි ඔබ තාත්තට නම් පෙන්නන්න එපා ඔය රූපේ තාත්තට නම් පෙන්නන්න එපා හොඳයි ගුලි නියමයි ලස්සනයි මහින්ස ඔයාට ඔයාට මේ අක්ක කෙනෙක් හරි අයියා කෙනෙක් හරි ඉන්නවද සර් එක්ක වැඩ කරන 6 වසර 7 වසර 8 වසර 9 වසරේ ඔව් සර් 8 වසරේ හරි අක්ක කෙනෙක් නේද ඉන්නේ ඔව් සර් හරි මට ඔයාලා දෙන්නගේ නම් දෙක පටලවා වෙනවා මහින්සගේ මිදුලගේ ඒක මම අහුව අක්ක කෙනෙක් හරි අයියා කෙනෙක් හරි ඉන්නවද කියලා හොඳයි හරි මුදේ වැඩ කරා සර් ඔව් කියන්න අක්කගේ නම මහින්ස මයුමි ආ අක්කගේ නම මයුමි ඔයාගේ නම මහින්ස නේ හරි පුතේ රූප ඇඳලා ඉවරලා ඉවරය සර පෙන්නන්නකො බලන් ඉක්මනට හොඳයි ලසින්දු නියමයි ලසින්දු රූප ලොකුවට අඳින්න පුතේ ලෝභ වෙන්න එපා කොළවලට ලෝභ වෙන්න එපා ඔ සහිරු පොත පෙන්නන්න ආ නියමයි සහිරු ලස්සනයි නියමයි ලස්සනට ඇඳලා තියෙන පුතා සහිරු නියමයි හරි අනිත් අය කිසි කලබලයක් නැහැ හොඳට අඳින්න හොඳට වැරඩික් කරමු අපිට කලබලයක් නැහැ කාලය තියෙනවා අපිට හදාගන්න
හරි අවබෝධයෙන් ලියන්න. හොඳට කියවන්න ලියලි වරයි හොඳට කියවන්න හොඳට කියවන්න කියවලා බලලා බර්ඩ් රූල දාගෙන ලියන්න පුතේ හොඳට කියවන්න ලියල රූපයන්දල ඉවරයි හොඳට කියවලා එහෙම තමයි වැඩ කරන්න ඕනේ නැත්නම් එක සැරේ අපිට ඔක්කොම වැඩ කරන්න බෑනේ ඔබ දන්නවා හොඳටම ලස්සන රූප ටිකක් ඉන්න හරි දැන් පෙන්වන්න බලන්න දැන් අඳපු රූප ටික කට්ටිය हरि पूजनी निमेशा कंप्लीट कर ली वरद सामान दिन आदने अतंग वेता वेला वो अंदर पुते पाठ करना से हाँ पाठ करना हरि महिंस हरि दिनुवनी नियम है दिनुवनी नोदाई हरि उगुली हरि मिदुले अरबी लक्ष्मी पूजनी निकांगी ने पाड़ कर पाड़ वचन ठीक है හොඳයි හොඳට වැඩ කරන්න හොඳටම දැන් හැදිලා තියෙන කට්ටිය ටික නියමයි ඕකේ ප්‍රයෝජනේ අපිට තියෙන ලබන අවුරුද්දේ කොන්තුවක් උසයක වැඩ කරන්න ට්‍රැක් එකට ඇවිල්ලා නියම විදියට වැඩ දික් කරනවා එතකොට ලබන අවුරුද්ද තමයි හොඳම වැඩ දික් තියෙන අපිට එක්ක මා සර් එක්ක ආගම පිටා अंदर पाठ कर वचन ठीक है රූපෙන්දල පාඩකලි ඉවරයි පුතේ හොඳට පාඩම් කරගන්න වචන ටික කොච්චර රූපෙන්ද කොච්චර ලස්සනට පාඩ කරත් වැඩක් නැහැ පුතේ ඒ උගන්වන දේ ඔයාලට මතක නැත්තම් ඒක නිසා තමයි කොනිටුවක් උස ඕල්වේස් ඔයාලට වැඩක් දීලා පුතේ අනිවාර්යෙන් ඒක පාඩම් කරගන්න අනිවාර්යෙන් මතක තියාගන්න කියලා සර් හැමතිස්සෙම ඔයාලට දැනුවත් කරන්නේ පුතේ අන්න ඒකට ඒක හොඳට ලුවි තියාගෙන වැඩ කරන්න නැත්තම් අපරාදේ හරිද නැත්තම් සර් මෙච්චර මහන්සි වෙලා ඔයාලට උගන්වන එකේ තේරුමක් නැහැ. ඒකට ඔළුවට දාගම් පුතා. හරි. ලියමු තුන්වෙනි වචනය ලියන්න. තුන්වෙනි වචනය ලියන්න. අප් का अक
का ඉරි කෑල්ලක් තේරුමත් පුතේ අක්කාම තමයි තාමත්ම සරලයි අක්කා ඉරි කෑල්ලක් අක්කා අම්මා ඉරි කෑල්ලක් අම්මා අම්මට කොහොමද දෙමළෙන් කියන්නේ අම්මා තාත්තට කොහොමද අප්පා තුන්වෙනි වචනය අක්කා ඉරි කෑල්ලක් අක්කා අක්කා ඉරි කෑල්ලක් අක්කා දැන් සියලු දෙනාම ඒ රූපයත් ලස්සරට අඳින්න. අක්කා ඉරි කෑල්ලක් අක්කා අක්කා ඉරි කෑල්ලක් අක්කා තුන්වෙනි වචනය අක්කා ඉරි කෑල්ලක් අක්කා හරි අවබෝධයෙන් ලියන්න පුතේ තුන්වෙනි වචනය අක්කා ඉරි කෑල්ලක් අක්කා අක්කා ඉරි කෑල්ලක් අක්කා ලස්සන පාඩ කරගන්න මම මේ වෙලාවේ දැන් වචන තුනක් කියලා දුන්නා සර් ඔය වචන තුන ලියලා ලස්සන රූප තුනම අඳිනකම් මම දැන් ඉන්න ඔක්කොමලා හේතුව තමයි අපි මෙතන මහන්සි වෙලා වැඩ කරන්නේ මම දන්නවා ඔයාලා දැන් ඉස්කෝලේ ගිහිල්ලත් ඇවිල්ලා සම්බන්ධ වෙලා ලොකු මහන්සියකින් ඉන්නේ ඉතින් මම අනිවාර්යෙන්ම ඔයාලා ඔක්කොම කොට දා ගන්නව නැත්නම් අමාරු වෙන්නේ මොම කොට දාගෙන යන්න ඕන කොට තුවක් විස ඉතින් ඒක නිසා සියලුම දෙනා අනිවාර්යෙන් මේ රූප තුනම ඇඳලා තුනම පාඩ කරලා අනිවාර්යෙන්ම මම දෙනා වෙලාව හෑන්ඩ් රේස් එකක් දාන්න ඉක්මනටම රූප තුනම ඇඳලා පාඩ කරලා एक मंडल मेहर माये अनिवार्य में उसे वेगिंग वड़ा करने में अत्यावश्यक है सर कोचर वेलाव तो ना अब अनिवार्य नियमित वेलाव तो गुरु में नॉन वड़ा कराना नेतंग एक प्रश्न है होंडे दे एक तमाम होंडे माता का दिया करना सुपुरुष देना काले उपनिवेश प्रयोजन यार के न होंडे का वड़ा कराना पुरुष වැඩ කරන්න දුල පුතාලා සියලු දෙනාම නියමයි රූප තුනම ඇඳලි ඉවරයි හෑන්ඩ් රේස් එකක් දාන සර් පසුව අනිවාර්යෙන් බලනවා ඔක්කොමල වැඩේ කරලි වුණාට පස්සේ සර් අනිවාර්යෙන් බලනවා හෑන්ඩ් රේස් එක දාන්නකෝ ඉවරයි එතකොට සර් දන්නවා ඔයාලා මේ වෙලාවට ඉවරයි කියලා හෑන්ඩ් රේස් අයින් කරන්න එපා හෑන්ඩ් රේස් එක තියෙන්නේ මේ විදිහටම රූප තුනම ඇඳලි ඉවරයි හෑන්ඩ් රේස් එක තියෙන්න සර් අවසානයේදී පොත් ටික බලනවා සියලු දෙනාගේම එතකොට संपूर्ण
හරි අවබෝධෙන් ලියන්න හරි අවබෝධෙන් හොඳට රූපයක් ඉන්න හොඳට ලියන්න හොඳට පාඩම් කරගන්න ඔයාලා හොයලා බලන්න ඔයාලගේ යාළුවෝ දෙමළ පන්තිවලට යනවා ඇති ඒ අයට වඩා ඔයාලා කොච්චර ඉස්සරහින් ඉන්නවද කියලා ඔයාලා පොඩ්ඩක් හොයලා බලන්න අපි කොච්චර පාඩම් දැන් ඉවර කරලාද ආ නිකන් නෙවෙයි හැම දෙයකම ඔයාලගෙන් අහගෙන ඔයාලා කතා කරන දේවල් බලලා අදුපාඩු හදන එහෙම අපි මේකත් එකාවේ ඉතින් අනිවාර්යෙන්ම ඔයාලගේ යාළුවෝ දැනුවත් කරන අය ලර්නින් එක ගැන දැනුවත් කරලා ඒ අය පන්වද සම්බන්ධ කරලා වැඩි ටික කරව ගන්න එන්න ඔක්කොම හොඳයිනේ අර විදිහට අපි වැඩ කරමු ඉක්මන් කරා හරි පුතේ සර් පසුව බලනවා බය වෙන්න එපා. ඔයාල දැන් ඒ රූප තුනම ඇඳලා ඉවර වෙලා හෑන්ඩ් රේස් එක දාලා තියන්නකෝ. හෑන්ඩ් රේස් එක දාන්න පුතේ වැඩ කල් ඉවර වෙලා දැන් වැඩක් දීලා තියෙන නිකන් ඉන්න නෙමෙයි හරිද නැත්තම් සර්ට පුළුවන් ගුවන්න ඊළඟ කොලස් ටික නමුත් එහෙම හරියන්නේ නැහැ ඔක්කොම වැඩ ටික කරගෙන යන්න ඕන වැඩ ඉවරයිද නිකන් ඉන්න විදියක් නැහැ වැඩ ඉවරයිද වැඩ තියෙන හැඩක් දීලා තියෙනස ඒ තමයි උගන්වපු පාඩම් කරා හරි අවබෝධයෙන් අර ටික් කරන් හරි අවබෝධයෙන් රූප තුනම ඇඳලා ඉවරය ලියලා ඉවරය සියලු දෙනාම හොඳට වචන පාඩම් කරගන්න නැවත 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 ගිරෝ වගේ කියවනවා ගිරෝ වගේ කියවනවා ගිරෝ වගේ කියවනවා එතකොට තමයි දෙමළ පුළුවන් වෙන්නේ දෙමළ විතරක් නෙමෙයි පුතේ අනිත් ඒවලුත් එහෙමයි දැන් සිංහල උදාහරණයක් විදිහට මවබස පොතේ කවි තියෙනවානේ කවි පන්ති ඕන තරම් තියෙනවානේ ඉතින් ඒ වගේ කවි පන්තියක් එක සැරේ බැලුවට මට හිඳින්නේ නැහැ එන ගමන් දෙක තුනක් ගමන් හතරක් පහක් කියන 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 හිය තමයි ඔළුවට යන්නේ ඉතින් ඒ වගේ තමයි ඕනම විශයක් ඒවා හදාගන්න අපිට තියෙනවා එක එක පැටර්න්ස් ඒ පැටර්න්ස් කොරුවක් උස දන්නවා
ඒ පැටර්න්ස් කොටුවක් ඔස ඔයාලට කියලා දෙනවා. කියලා දෙන්නේ අපේ දූල පුතාලට ඒ අඩුපාඩු හදාගෙන ලොකු ගමනක් යන්න. ඒක පුතේ ඒව හොඳට නුවණ දාගෙන වැඩ කරන්න. තාමත් පහසු වෙනකොට. උන්චි කාලේ නම් මහන්සි වෙන්න ඕනේ ඒවට. හරිද? උන්චි කාලේ නම් ඔයාල මහන්සි වෙන්න ඕනේ ඒවට හොඳට නුවණ දාගෙන වැඩ කරන්න. හරි. ලියාගමු 4 වෙනි වචනය. 4 වෙනි වචනය ලියාගමු. හරි. මම අහනවා ප්‍රශ්නයක්. කාගෙන්ද අහන්නේ? මින්දුල සිතරු මින්දුල අයියරද වලින් කියන්නේ කොහොමද අන්න අන්න හරි අන්න තමයි නිමේෂා මට කියන්න අන්න ලියද්දි නයනු කීයක් ඇවිල්ලාද 3යි නයනු කීයක් අන්න 2යි කයි අන්න හරි එතකොට නිමේෂම කියන්න ඒ එන නයනු දෙකම මොනවාද දන්තජයි මූර්තජයි දන්තජයි මූර්තජයි මූර්තජයි නෑ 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 හරි කමක් නෑ හොඳයි මම ඔක වර ඔතන අනිත් වාරෙන් වරද්දනවා ඒක නිසාමයි දැන් මම ඔහ අනිත් දරුවෝ මිනුත් මම අහලා තියෙනවනේ ඉතින් ඒක නිසා ඒ අයටත් ඒක වැරදිනවා. ආ දෙනුවනි, සොල්ලුංග දෙනුවනි. මූර්තජ අකුරු නයන අකුරු දෙක. අන්න හරි. මූර්තජ නයන දෙකක් තමයි. මොන හරි දෙකක්. ලියා ගන්න 4 වෙනි වචනය අන්න නයන දෙකම මූර්තජ අන්න ඉරි කෑල්ලක් අයියා අන්නා ඉරි කෑල්ලක් අයියා නයනු දෙකම මූර්තජ පුතේ හරි දැන් ඒ වචනේ ලියාගෙන ටක් ගාලා ඒ වචනේ ලියාගෙන දැන් ටක් ගා රූපය ඇඳලා පාඩ කරා සර් අවසානේ විනාඩි 10ක් දෙනවා රූපය ඇඳලා පාඩ කරගන්න කරගන්න වෙලාව මදි වුණා නම් බය නොවී වැඩ කරන්න වැඩ කරන්න අන්නා අයියා හොඳ අවබෝධයෙන් ලියන්න අන්නා ඉරි කෑල්ලක් අයියා හරි අවබෝධයෙන් ලියන්න හරි අවබෝධයෙන් කලබලයක් නැහැ අන්නා ඉරි කෑල්ලක් අයියා ඒක ලියලා ඉවර වෙලා පුතේ අනිත් බාරෙන්ම දැන් රූපේ අඳින්න ලස්සනට හොඳට මතක තියාගන්න මූර්තද නයනු දෙකක් ලියලා නැත්තම් වැරදි හොඳද ඒක හොඳ සිහියෙන් තියාගෙන ලියන්න
හරි අවබෝධයෙන් ලස්සනට දැන් වචන හතරක් කියලා දුන්නා තා වචන ගොඩක් තියෙනවා අපිට කතා කරන්න. ඒක හොඳට ඔළුවට දාගන්න ඕන. හරිද? ඒ නිසා හොඳට වැඩ කරන්න. සර් කොහෙවත් ගිහිල්ලා නැහැ. සර් කැමරේ ඕෆ් කරලා කපටි කමට ඔයාලා වැඩ කරනවද බල බල තමයි ඉන්නේ. දැන් ඉතින් කැම ඕෆ් කරලා වැඩක් නැහැ කට්ටිය. හරි පුතේ හරි. අපි බලමු අන්තිමට ඔයාලට වෙලාව දෙනවා. අඩුපාඩු ටික හදාගන්න ඊට වඩා වෙලාව දෙනවා. දැන් රූප ලියලා රූප ටික ඇඳලා ලියලා ඉවරයි පාඩම් කරගන්න වචන ටික. අයින් නැවත බලන්න තියන්න එපා පුතේ. හොඳට වැඩ කරන්න හොඳට. හොඳටම වැඩ ටික කරන්න හරි අවබෝධයෙන් ලේසියි එතකොට පුතේ භාෂාවක් වගේම ඔබ භාෂාව හරියට ඉගෙන ගන්න පටන් ගන්නෙ ග්‍රේඩ් 6 වල ඉතින් එතනින් පටන් ගන්නකොට අපි මේක ඉඳන් හොකට හදාගෙන ඇවිල්ලා තියෙන්න ඕන හරි අවබෝධයෙන් වැඩ කරා නියමයි රූපෙන්දලි වරයි නිකන් ඉන්නේ නෑ පාඩම් කරන්න හරි අපි පසුව පොත් ටික බලමු පුතේ පාඩම් කරගන්නකො පොත් ටික පසුව බලමු හොඳට පාඩම් කරගන්න හොඳට පාඩම් කරගන්නකො එතකොට ලේසි ඔබට ඔළුවට දාගෙන ලියන්න හොඳට පාඩම් කරගන්න ලස්සනට රූපය අඳින්න පළවෙනි වචනය අම්මා අම්මා දෙවෙනි වචනය අප්පා තාත්තා තුන්වෙනි වචනය අක්කා අක්කා හතරවෙනි වචනය පුතේ අන්නා අයියා අන්නා අයියා ලියද්දි මොකක්ද එන්න ඕන නයින දෙක මූර්තජ නයින දෙකක් තමයි එන්න ඕන හොඳ අවබෝධයෙන් හොඳට ඔළුවට දාගෙන ලියන්න පුතේ නැත්තම් වැරදි නැත්තම් විභාගයේදී වැරදි දානවා හොඳද? ඒක හොඳ ඔළුවට දාගෙන ලියා ගන්න හොඳටම නැත්තම් විභාගයේ වැරදි දානවා. හරි. ලියන් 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 ලියා පස්සට යන්නේ. හරි. ලියාගමු පස්වෙනි වචනයක්. කාලය දුන්නනේ. මේ ඉවරද? රූපැඳලි ඉවරද? තා වෙලාව ඕනද? තා වෙලාව ඕනද ළමයි රූපන් දින්න? හරි. ඊළඟ වචනේ ලියාගන්න පස්වෙනි වචනය තම්බි මල්ලි තම්බි ඉරි කෑල්ලක් මල්ලි තම්බි ඉරි කෑල්ලක් මල්ලි
තම්බි ඉරි කෑල්ලක් මල්ලි තම්බි ඉරි කෑල්ලක් මල්ලි තම්බි ඉරි කෑල්ලක් මල්ලි තම්බි ඉරි කෑල්ලක් මල්ලි හරි දැන් මොකද කරන්න ඕන ලස්සනට රූපයක් අඳින්න एक मिनट तंबी इली कैलक मल्ली तंबी इली कैलक मल्ली හොඳට ඔළුවට දාගෙන ලියා ගන්න පුතේ හොඳට මොළුවට පාඩම් කරගන්න මේ වෙලාවෙම තාමත්ම තමන්ගේ ජීවිතය හදාගන්න මහන්සි වෙන්නේ තම්බි ඉරි කෑල්ලක් මල්ලි தம்பி இருக்கல மல்லி உணர்வு தீரம் அப்படி சொந்த கவனம் கேனக்குள்ள உணர்ந்து வச்சு எக்கெனக்கு பெண்ணுக்கு இன்னும் விடகரான் இல்லாமே கொஹமத்தே மணி அத்தையங்கிலி பகம் இக்க வகை நேனி அத்தையங்கிலி பகம் வேணாஸ் ஆறுது ஏகனிசா வகையை தான் விதா එකෙක් දෙන්නෙක් ඉන්නවා ඉතින් වැඩ කරන්නේ දේ රෝල් සයිඩ් යන මේ අය හදා ගන්න අපි බලමු උඩින්ම try කරමු නැත්නම් ඉතින් අපිට ඒ අය ගැන හිතන්න යන වෙලාවේ වැඩ කරන ළමයෙකුට තව උදව්වක් දෙන්න පුළුවන් නම් ඒක තමයි හොඳම දේ හොඳට වැඩ කරා හොඳයි උදේ නියමයි හරි හරි අවබෝධ දෙලිය තම්බි මල්ලි තම්බි මල්ලි මිදුල සිතරු මට මිදුල පොත පෙන්වන්න බලන්න පොඩ්ඩක් මුලින්ද රූප ඇඳපු ටික පොඩ්ඩක් පෙන්වන්න හොඳයි හොඳයි මිදුල හරිලි හරි පුතේ හරි පොත් ටික අවසානේ බලනවා බය වෙන්න එපා නිමේෂා දැනට අඳපු රූප ටික පෙන්වන්න නිමේෂා දැනට අඳපු රූප ටික පෙන්වන්න සර්
ආයනේ හොඳයි පුතේ අනිත් ටික ඔය තියෙන්නේ හොඳයි නිවැරදි මේක හොඳයි පුතේ නිවැරදි මනුක දැනට අදපු රූප ටික මෙන්න හොඳයි පුතේ නිවැරදි ඊළඟට ආ නිවැරදි ඊළඟ ආහරි හොඳයි බැයි නියමයි හරි හරි අවබෝධයෙන් හුදට ඔලුවට දාගෙන වැඩ කරන්න తంబి మల్లి తంబి మల్లి తంబి మల్లి తంబి మల్లి తంబి మల్లి හරි අවබෝධයෙන් ලියන්න පුතේ ඒකයි මෙච්චර වෙලාව දීලා හිමින් ඔළුවට දාගෙන ලස්සන විෂය කරුණු ගොනු කරන් ලියන්න හදන්නේ ඒකෙන් උඩින් ප්‍රයෝජනෙ ගමු අපි තම්බි මල්ලි తంబి మల్లి హై ఈలంగ వచనే లియాగం పుతే ఈలంగ వచనే తంగేయి నంగి ఈలంగ వచనే లియాగన్న తంగేయి నంగి తంగేయి నంగి తంగేయి నంగి
සයන්නයි මොකක්ද දෙන්න ඕන බින්දුවයි කොම්බු දෙකයි ගයන්න ඔච්චර හිමින් කියන්නේ ඒකයි ඕවත් වර්ධින ළමයි ඉන්නවා හරිද සයන්නයි බින්දුවයි කොම්බු දෙකයි ගයන්නයි තංගේ නංගි හරි අවබෝධෙන් තංගේ නංගි තංගේ නංගි තංගේ නංගි හරි දැන් රූපයන් විදිහ ලස්සනට තංගේ නංගි ලස්සන රූපයද තංගේ නංගි හොඳට ඔලුවට දාගෙන ලියා ගන්න. ලියලා හොඳට ලස්සන රූපයක්. තංගේ නංගි හොඳයි පුතේ නියමයි හරි සර් අවසානෙදි චෙක් කරනවා බය වෙන්න එපා තංගේ නංගි තංගේ නංගි තංගේ නංගි ඊළඟ වචනය ලියා ගන්න ඊළඟ වචනය ලියා ගන්න පාටන් සීයා ඊළඟ වචනය ලියා ගන්න පාටන් සීයා පාටන් සීයා පාටන් සීයා පාටන් සීයා පාටන් සීයා පාටන් සීයා
පාටන් සීයා හරි ඊළඟ වචනේ ලියා ගන්න රූපේ අඳින ඉඳ තියන්න පුතේ රූපේ අඳින ඉඳ තියන්න ඊළඟ වචනේ ලියා ගන්න පාටි ආච්චි පාටි ආච්චි රූපය අඳින ඉඳ තියන්න ඕන අතන පාටන් සියා කියන එක ලියලා රූපය අඳින ඉඳ තියන්න ඕන පාටි ආච්චි පාටි ආච්චි පාටි ආච්චි පාටි ආච්චි හරි ඒකත් අඳින්න ඉඩ තියලා ඊළඟ වචනේ ලියා ගන්න මාමා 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 ඉරිකැලක් ඒකේ තේරුම තමයි මාමා මාමා ඉරිකැලක් මාමා මාමා ඉරි කෑල්ලක් මාමා මාමා ඉරි කෑල්ලක් මාමා ඒ රූපීඩ ඉඳ අඳින්න ඉඳ තියලා ලියාගන්න ඊළඟ වචනය මාමි ඉරි කෑල්ලක් නැන්දා මාමි ඉරි කෑල්ලක් නැන්දා මාමි ඉරි කෑල්ලක් නැන්දා මාමි ඉරි කෑල්ලක් නැන්දා හරි ඔය ටික අඳින්නකො දැන් ටග් ගාලා ලස්සන නගල පාඩ කරා තා වචන දෙන්න තියෙනවා හරිද එක දිගට වචන ටිකක් දුන්න ඉක්මනට රූප ටික ඇඳලා පාඩ කරන්න පුළුවන් නිසා ක්‍රමවත් විදියට ඕන වැඩ කරන්න දැන් මම බැලුවා කී දෙනෙක් යනවාද කියලා කියන්නේ එකක් කියලා නේ කමන්නේ කම්පැටියෝ හොඳට රූප දාන්න ලියා මෙනුවනි නිදිද නෑ සර් නිදිමතේ ඉන්නේ ඇත්ත කියන්නේ ඇත්ත කියන්නේ නෑ පොඩ්ඩක් නිදිමතයි නේද බොරු කියන්නේ පා පොඩ්ඩක් නිදිමතයි නේද ඔව් සර් ආ ඒකනේ වතුර ටිකක් බොන්න උතේ තා වැඩි වෙලාවක් නෑ තා පුංචි වෙලාවක් වෙන වතුර ටිකක් බොන්න ඈ හොඳයි එන්නමයි බොරු කියන්නේ ඇත්ත ඇත්ත කියනවා හොඳයි වැඩ කරමු අපි ඕක ඔන්න වචන ටිකක් එක දිගට දුන්නා දැන් රූප ටික ඇඳලා පාඩ කරන්න තමයි දරුවනේ තියෙන්නේ ඉක්මන් කරන්න ලස්සනට පාඩ කරන් තා වචන දෙන්න තියෙනවා
වැඩක් දීලා තියෙන්නේ වැඩ කරනවාද කියලා බලනවා සර් හරිද හොඳයි ලක්ෂි නියමයි ඔය වැඩ කරනවාද කියලා බලාගෙන ඉන්නේ සර් කැමරේ ඕෆ් කරගෙන සර් කපටි හොඳද නිලක්ෂි අක්කලාට එක්සෑම් තිබ්බද ඉස්කෝලේ නෑ නෑ සර් කියන්නේ එතකොට ටර්ම් ටෙස්ට් එකක් නැද්ද ඉස්කෝලේ තියෙනවා සර් තාම තිබ්බේ නෑ ආ හරි හරි පුතේ හරි මේකෙන් වැඩ කරන් පුතා මේකෙන් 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 पूजनी अक्कला स्कूले एग्जाम में तिब्बत पूजनी नहीं सर नहीं अरे तो क्या ऊपरी काम दिन ना දිකට රූප ටික අඳින චාන්ස් එක දුන්නේ මම ඒක කාලේ ඉතුරු කර ගන්න ඕන නිසා පුතේ මං කරන්න ප්‍රයෝජනීය ගම උඩින් අපි හම්බෙන්නේ සතියකට මාසෙට දවස් 4යි සතියකට පැය විනාඩි 30යි ඕකෙන් උඩින් වැඩක් කරන්න ඕනේ ඔබ හොඳටම දන්නවා දැන් අද වචන රූපටික ඇඳලා හරියට ඔළුවට දාගෙන වැඩ කරන්න ඕනේ. එහෙම නැතු ඉගෙන ගන්න අමාරු දෙමළ. හරිද? නිකන් කරන්නම් වාලේ විශ්ේ කරන්න බෑ පුතේ. දැන් කොච්චර අපි මහන්සි වුණා මේ ඉඳන් වැඩ කරලා වැඩ කරලා ඉස්කෝලේ වැඩ කරලා වැඩ කරලා වැඩ කරලා ඊට පස්සේ හවස ප්‍රයිවට් ක්ලාස් ඊළඟට අයි ලර්නින් එකේ පන්ති ටික කොච්චරවත් අපි හරියට වැඩේ කරු දෙනවනේ. ප්‍රයෝජනෙ ගන්න උපරිම. හොඳට වැඩ කරනවා අපි හොඳට. विभाग अनिवार्य विनाडी හොඳ රහ ගන්න පුතේ දැන් අද අපි කතා කරේ පවුලේ සමාජිකයන් සම්බන්ධව පවුලේ සමාජිකයන් කියන මාතෘකාව යටතේ අපි දැන් වචන ටිකක් කතා කරා මේ වචන ටික රූප ටික ඇඳලා අනිවාර්යෙන් හොඳට කම්ප්ලීට් කරගෙන ඉන්න ඕන ලබන සතියේ මම අතුරු වචන ටිකට යන්නේ ඒ වැඩ ටික පෞද්ගලිකව එක එක්කෙනාගෙන් බලලා ඉතින් බැනුම් අහන්න ලේසි වෙන්න එපා ඉතින් වැඩ ටික කරගෙන එන්න හරිද ඒක හොඳට මතක තියාගෙන අනිත් දේ තමයි දැන් අද අපි කතා කරපු වචන ටික හොඳට පාඩම් කරගන්න හොඳට පාඩම් කරලා අපි හොඳට වැඩ ටික කරමු එහෙනම් අපි लबन सती हम बेमु वनक माय बोवन मुन्मणि हल्तुने तेरुवन सरणाय सिरुदेनाम परिसमेन निपुते